ආයි බෝවන් සෙනා කිචන බලන සියලු දෙනා මිතාමත් මාදරෙන් පිළිගන්නවා. මම ආද කියලා දෙන්නේ ගමේ රසවත් පළතුරු කෙන රසවත් කේක් එකක් හදන හැටි. බලමු හදන හැටි. මාගරින් ග්‍රෑම් 250ට චීනි ග්‍රෑම් 150ක් දාලා බීට් කරගන්නවා. විත්තර හතර අහමද සුරුවද වෙන් කර ගන්නවා. දැන් මේ බිත්තර සුදු මද හතර ටික ටික දානවා. දාලා මේක සීනි ගිය වෙනකල් බීට් කරගන්නවා. දැන් සුදු මද දාලා බීට් වෙලා තියෙන කහ මද ටික එකතු කර ගන්නවා. ඒක එකතු කරගෙන හොඳට බීට් කර ගන්නවා. ඒක බීට් කරගෙන පයිනැපල් ටික එකතු කර ගන්නවා. පිටි ටිකට බේකින් පවුඩර් හැදින කහමාරක් එකතු කර ගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරනවා. කලවම් කරලා හලා ගන්නවා.
මේ ටික හලාගෙන අර මිශ්‍රණයට එකතු කර ගන්නවා. අවසානයේ පයිනැපල් ටික එකතු කර ගන්නවා. දැන් මේ පාන් පිටි ටික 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 එකතු කර ගන්නවා. බීට් කරන්න එපා අතින් කලවම් කර ගන්නවා. ෆෝල් කරනවා. ඒ කියන්නේ මෙහෙම කලවම් කළා අනිත් පැත්තට උලන් යන්න කලවම් කර ගන්නවා. ඊළඟට මිදි ටිකයි අන්නාස් ටිකයි එකතු කර ගන්නවා. දැන් මේ අන්නාසි ටික එකතු කර ගන්නවා. පයිනැපල් මම ස්ටු කරලා තියෙන්නේ ලිපේ තියලා හොඳට රබ් කරලා පැණිපත් කරලා හදාගෙන තියෙන්නේ. වීඩියෝ එක ටික වැඩි වෙන නිසා ඒක ලිපේ තියලා හදාගත්තා. ඊළඟට මේක හොඳට කලවම් කරලා ප්ලම්ස් ටික එකතු කර ගන්නවා. මේක පොඩ්ඩක් අලංකාර වෙන්න ඕන නිසා පළතුරු නිසා. ඊගා මේ පළතුරකින් රසවත් කේක් එකක්. අන්නාසි ඕන කෙනෙක් කැමති වෙනවා රසයි සුවඳයි කලයක ලස්සනයි. එසන්ස් මොනවත් පාවිච්චි කරේ නැහැ. කලරින් පාවිච්චි කරේ නැහැ. මේක දැන් ඕවන් එකේ බේක් කරගන්න. දැන් මේ සාදාගත් කේක් මිශ්‍රණය. දැන් මේක ඕවන් එකට දාන්න හදන්නේ. මේ බාන මේ ඕවන් එකෙන් ගත්ත කේක් එක හොඳට තියෙනවා. බලමු. කපල බලමු. මේ බලන්න ලස්සන කලර් එක තියෙනවා. හොඳට තියෙනවා කේක් එක. මොනවත් වෙන්නලා දෑවේ නැහැ. කලරින් දෑවේ නැහැ. හොඳටම හොඳයි කේක් එක. ඔයාලත් හදන්න හදලා බලලා ගොඩාක්ම රසයි මේ කේක් එක. ඔයාලා හදලා බලලා මට ලයික් එකක් දෙන්න කමෙන්ට් කරන්න. මගේ වැඩසටහන් බලන්න දිගටම කැමති නම් සබ්ස්ක්‍රයිබ් එකක් දෙන්න. මගේ වැඩසටහන් නැරඹුවාට බොහොම ස්තුතියි.